රමදාන් මුබාරක් හැමෝටම. ඉතින් රමදාන් එකට පොඩ්ඩක් දිග නිවාඩුවක් හම්බුණා. සතියක නිවාඩුවක් හම්බුණා. සතියෙන් දවස් 3ක් දැන් ඉවරයි. ඉතින් අද මං ඔයාලා එක්කන් යන්න යන්නේ අල් අයින් වල තියෙන ඔයාලට මාසික බඩු ගන්න පුළුවන්, අඩුවට බඩු ගන්න පුළුවන් ප්ලේස් එකකට. අල් අයින් වලම තියෙන්නේ, අල් අයින් ටවුන් එකේම ජහිලි පාක් එක ළඟ, පාක් එකට පොඩ්ඩක් මෙහා. ඉතින් මෙතන බඩු ගොඩක් අඩුයි කියලා කිව්වා මට, වීඩියෝ එකක් කරන්න කියලා කට්ටිය කිව්වා. ඉතින් අපි බලමු එතන ගිහිල්ලා බඩු කොහොමද කියලා. මාත් ෆස්ට් ටයිම් තමයි එතෙන්ට යන්නේ. ඉතින් අපි ගිහින් බලමු එතන බඩු මිල කොහොමද කියලා ගිහින් බලමු. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔයාලට මේ වගේ වීඩියෝස් අරන් එනවා මං ගොඩක්. ඉතින් මං මීට කලිමුත් කරා shopping video මං ගොඩක් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝස් කරන්නේ මට හම්බෙන තැන්, මං දකින තැන්, ඉතින් අඩුවට බඩු ගන්න පුළුවන් තැන්, මේ වගේ අල් අයින් වල තියෙන තැන් ගැන තමයි මං ඔයාලට වීඩියෝස් කරන්නේ. ට්‍රැවලින් වීඩියෝ කරනවා අඩුයි, මොකද ට්‍රැවල් කරන්න වෙලාවක් නෑ, ඇත්තටම වෙලාව අඩුයි. ඉතින් මේ වීඩියෝ කරන්නේත් මට සතියක නිවාඩුවක් හම්බුණා, ඒ නිසා. ඉතින් තව දවස් දෙකක් තුනක් තියෙනවා. අපි බලමු තව වීඩියෝ එකක් මං ගේන්න try එකක් දෙනවා. ට්‍රැවලින් කරන වීඩියෝ එකක් ගේන්න try එකක් දෙනවා. බලමු. ඔන්න ගයිස් මේ තියෙන්නේ මං කිව්ව සුපර් මාකට් එක, අල් යසීම්. අල් යසීම් ට්‍රේඩ් සෙන්ටර්. ඉතින් මේක ලොකු සුපර් මාකට් එකක්. ගයිස් අපි ඇවිල්ලා ඉන්නේ ප්ලේස් එකට, අල් යසීම් සුපර් මාකට් එක. මං පෙන්නන්න සුපර් මාකට් එක. ඉතින් අපි අද ආවේ බස් එකේ. ඇතුළට ගිහින් බලමු බඩු මිල කොහොමද කියලා. ඇතුළට ගිහිල්ලාම අපි බලමු. ඔන්න ගයිස් අපි සුපර් මාකට් එක ඇතුළට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ තියෙනවා මෙතන රින්සෝ තියෙනවා. 39 ඩිරාම් 9 ඉඳලා තියෙනවා. හැම බඩුවක්ම වගේ මේක ඇතුලේ ඔයාලට ගන්න පුළුවන් ආවොත්. ඉතින් ඕන දෙයක් තියෙනවා මෙතන. ඉතින් ගොඩක් බඩු තියෙනවා මෙතන ගන්න අඩුවට. ඉතින් අපි ඉස්සෙල්ලාම රින්ස් එකක් ගත්තා. කිලෝ 3 රින්ස් එක ඩිරාම් 12යි වුණේ. ෆ්ලෝ ක්ලීනර් තියෙනවා ඩිරාම් 10යි. පීස් දෙකක්. පීස් දෙකක් ඩිරාම් 10ට තියෙනවා. මේ තියෙන්නේ ක්‍රීම් වර්ග තියෙනවා, ඊට පස්සේ ෂැම්පු වර්ග තියෙනවා. මේ තියෙන එකක්, මේ තියෙන ඩිරමයි. ඩිරමයි 750යි, ඩිරාම් 16යි, ඩිරාම් 50 ගණන් වලට තියෙනවා. ඩිරමට තියෙනවා ගොඩක්. ඩිරමයි වන් පීස් ඩිරමයි. හැබැයි මේකේ එක්ස්පයර් ඩේට් එකක් තියෙනවා. මන්නේ මාස දෙකකින් තුනකින් වගේ එක්ස්පයර් වෙන ඒවා. ගොඩක් මිල ගණන් අඩුයි. මේ තියෙන්නේ. තියෙන්නේ, පීස් දෙකක් ඩිරාම් 10යි මේවා. එක පීස් එකක් ඩිරාම් 8යි, ඩිරාම් 10යි, 17යි. ඉතින් ගොඩක් අඩුවට තියෙන හැම බඩුවක්ම වගේ. ඩිරාම් 14යි. ඉතින් මෙතන තියෙන හැම බඩුවක්ම තියෙනවා. ෂැම්පෝ තියෙනවා, ඊට පස්සේ සැලූන් වලට අවශ්‍ය බඩු, පර්ෆියුම්, ඊට පස්සේ කෑම බඩු, මේ හැම දෙයක්ම තියෙනවා. ඇඳුම් නම් තාම හම්බුන්නේ නෑ. අනිත් ඒවා හැම දෙයක්ම වගේ තියෙනවා. ඊට පස්සේ සත්තු පෙට්ලට දෙන කෑම, ටිෂු, මේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් මෙතෙන් ඇවිල්ලා ගන්න පුළුවන්. ඔන්න ඔයාලට අඩුවට බඩු ගන්න පුළුවන්. මාසිකට බඩු ගන්න අයට ගොඩක් ලාභයි. චීස් මේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් මෙතන තියෙන චීස් සොසේජස් වගේ දේවල්. ඉතින් සොසේජස් තියෙනවා. පැකට් දෙකක් ඩිරාම් 5යි. ඉතින් මේ සොසේජස් එක හොඳයි. අපි ගොඩක් වෙලාවට මේක තමයි යූස් කරන්නේ. ඉතින් මේක ඩිරාම් 5යි දෙකක් ඩිරාම් 5යි. ඉතින් මේ තියෙන චිකන් තියෙනවා ඩිරාම් 15යි 17යි. ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ඉතින් මේ වගේ දේවල් තියෙනවා. ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් තියෙනවා පැකට් එකක් ඩිරාම් 22යි. සෝරි, මේක නම් ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් නෙවෙයි, චිකන් එකක් ඩිරාම් 22යි. ඉතින් චිකන් නගට්ස් තියෙනවා ඩිරාම් 14යි. ඉතින් එක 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 තියෙනවා, ස්පයිසි වගේ තියෙනවා, ගොඩක් දේවල් තියෙනවා. ඊට පස්සේ මේක ගොඩක් ලාභයි චිකන් බ්‍රෙස්ට් එක එහෙම චීස් තියෙනවා ඩිරාම් 35යි පැකට් දෙකක්, මොසරෙලා චීස් ඒ වගේ දේවල්. ඊට පස්සේ මෙතන චිකන් බ්‍රෙස්ට් තියෙනවා. ඉතින් මේ කිලෝ එකේ චිකන් බ්‍රෙස්ට් එක ඩිරාම් 14යි වෙන්නේ. මේ තියෙන්නේ චිකන් බෝන්ස් එක තියෙන එක. මේ කීයද බං? ඩිරාම් 8යි කිලෝ එකක් තියෙනවා. චිප්ස් පැකට් තියෙනවා එන්න පැක් එකක් ඩිරාම් 11යි. මේ එල්ලල දිගටම තියෙන චිප්ස් පැකට්. ඊට පස්සේ මේ පැත්තේ තියෙනවා කිරි යෝගට් ජූස් වගේ දේවල්. මේ තියෙන මේ වගේ ජූස් එකක් ඩිරාම් 12යි. චීස් පැක් එකක් ඩිරාම් 37යි. ඒ වගේම තියෙනවා මෙතන ෆ්‍රෝසන් කරපු ෆිෂ් තියෙනවා, සල්මන් තියෙනවා, මොනවද ඉස්සෝ තියෙනවා, කලමාරි තියෙනවා. ඉතින් මෙතන ගණන් තියෙනවා ඩිරාම් 34යි, ඩිරාම් 11යි, ග්‍රෑම් 500, ඩිරාම් 9 තියෙනවා, ඩිරාම් 14යි. මේ නම් මොනවද මන් දන්නේ? ඒ මේ ගෙම්බෝද බං? ඔව්. නෑ නේ, බේබි චිකන් නෑ. බේබි චිකන් තියෙනවා. බේබි චිකන් නෑ. මේ කපපු නැති චිකන් එක තියෙනවා ගයිස්. කිලෝ එක එකක් ඩිරාම් 12යි, 10ට තියෙනවා, 13ට තියෙනවා. චීස් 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 ගයි. නෑ චීස් පැක් එක ඩිරාම් 8ට තියෙනවා, 7ට තියෙනවා. දැන් මෙතන මේ චීස් එකක් තියෙනවා. මේ චීස් එක අපි කලින් කාලා තියෙනවා. ඒක එක පැක් එකක් ඩිරාම් 3යි. මෙන්න මේ චීස් එක. මේ චීස් එක රහයි. මේ ගාලික් එකත් එක්ක එන චීස් එකක් ඩිරාම් 3යි. හලුමි තියෙනවා, එග්ස් තියෙනවා, එග්ස් තියෙනවා ඩිරාම් 13යි. එක එක වර්ගයේ චීස් තියෙනවා ගයිස්. මේ අර චීස් එක කොහොම? ඔය ලැබ් කොහොම? මෙතන තියෙනවා ගයිස් මේ චීස් පැක් තුනක්ම ඩිරාම් 5යි. මේ මේකේ මොකක්ද දන්නේ බ්‍රෑන්ඩ් එක. ඩිරාම් 5ට තියෙනවා මේ පැක් දෙකක් තියෙනවා ඩිරාම් 5ට. ස්පෙෂල් ඔෆර් තියෙනවා ඩිරාම් 22යි මෙන්න මේක තුනක්. එතන තියෙනවා 900 එකක් ඩිරාම් 17යි. ජූස් වර්ගත් එහෙමයි. ෆ්‍රිජ් තියෙන්නේ එක පොලිමට. මේ තියෙන තනිකරම ජූස් තියෙන්නේ මේවල. මේ තියෙන තුනක් 10යි දෙකක් 5යි. මේ සැලුන් වලට හෙයා කලර්ස් තියෙනවා ඩිරාම් 12යි ඩිරාම් 9යි. සබන් වර්ග, ෂැම්පු වර්ග පිරීලා තියෙනවා ගයිස්. වීඩියෝ කරන්න බෑ ඇත්තටම. පිස්සු හැදුන ඇවිල්ලාම ඔයාලට ගන්න තියෙන්නේ ගොඩක් අඩුයි. මම රෙකමන්ඩ් කරනවා මෙතන ඔයාලට බඩු ගන්න ගොඩක් අඩුවට බඩු ගන්න පුළුවන්. පර්ෆියුම් තියෙනවා ගයිස්. මේ පුරවලා තියෙන ඔක්කොම පර්ෆියුම්. සුවඳ බලලා ගන්න පුළුවන්. මාර සුවඳ මේක. ඩිරාම් 12යි. ඩිරාම් 7 ඉඳන් තියෙනවා. 12යි 7යි ගණන් වලට තමයි ගොඩක් ඒවා තියෙන්නේ. චූටි චූටි ඒවා තියෙනවා ඩිරාම් 12යි. ඔක්කොම ගහලා ඉවරලා තියෙන්නේ. මේ ඩිරාම් 10 මේක. ඒකත් මාර සුවඳයි. ඉතින් ගොඩක් පර්ෆියුම් වර්ග තියෙනවා මෙතන. ඩිරාම් 8ටත් තියෙනවා, 6ට තියෙනවා, 10ට තියෙනවා, 12ට තියෙනවා. කිරිපිටි ඩිරාම් 5යි, ඩිරාම් 12යි, ඩිරාම් 24යි, 10යි, 5යි. චිප්ස් පැකට් තියෙනවා ගයිස් ඩිරාම් 8යි. එක එක වර්ගයේ චිප්ස් තියෙනවා. Shit man. Pasta තියෙනවා පැක් පහම ඩිරාම් 10යි. එක එක වර්ගයේ පාස්තා තියෙනවා. ඉතින් ඕනෑ මෙතනින් තෝරලා ගන්න පුළුවන්. ඉතින් මාර ඒරියා එකක් තියෙනවා මේකේ. ඉතින් ඔයාලා ලංකාවට බඩු අරන් යනවා නම් ඉතින් මෙතෙන්ට ඇවිල්ලා ගන්න පුළුවන්. මෙන්න මේකේ නම් ප්‍රයිස් එක දන්නේ නෑ. මෙතන තියෙනවා මේ වන් පැක් එක ඩිරාම් 5යි. ඔරියෝ බිස්කට් තියෙනවා. ඉතින් මේවා ලංකාවට ඔයාලට අරන් යනවා නම් ලොට් පිටින් ගන්න පුළුවන් ලාභයි ඇත්තටම. එකක් ඩිරාම් 4යි, 5යි, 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 ඔක්කොම 5යි. කටට දෙනවා ගයිස් දැන් නම් කියලා. ඉතින් හැමදේම අඩුයි. අපි ගත්ත හැමදේම අඩුයි. හැබැයි ගොඩක් දේවල් තියෙන්නේ. මෙන්න මේ වගේ පොඩි පොඩි කෑම වර්ග. මේ ඔක්කොම ඩිරාම් 5යි. පොඩි පොඩි ටොයිස් දේවල් තියෙනවා ගොඩාක්. ඉතින් ගයිස් ඔයාලට මෙතනින් පුළුවන් ඕන නට්ස් වර්ගයක් ගන්න. ඉතින් හැම නට්ස් එකකින්ම තියෙනවා චිලි එක තියෙනවා, ඊට පස්සේ ස්වීට් එක තියෙනවා. ඉතින් ගොඩක් නට්ස් වර්ග තියෙනවා. කැෂු නට් තියෙනවා, කැෂු නට් එකේ චිලි එක තියෙනවා, ස්වීට් එක තියෙනවා. ඊට පස්සේ වල්නට් වගේ දේවලුත් තියෙනවා මෙතන ගන්න. ඒකයි මං කිව්වේ ඩයට් කරන එක්කෙනෙකුට නම් මෙතන ගොඩක් දේවල් තියෙනවා ගන්න. චොක්ලට් තියෙනවා ගයිස්, යායවල් පිටින්. මෙන්න මේ චොකලට් එක මාර රසයි. මං කාලා තියෙනවා කලින්. ඩිරාම් 6යි, 10යි, 4යි. ඉතින් මෙන්න මේ ගණන් වලට චොක්ලට් තියෙනවා. ඩිරාම් 17යි මේ පැක් පිටින් තියෙනවා ඩිරාම් 18යි, 8යි. තේ කොළ වර්ග කීයද මේ පැක් එක ඩිරාම් 12යි. ඩිරාම් 12යි මේ මොකද්ද කොෆි එක. මෙතන තියෙන තේ කොළ වර්ග. ඊට පස්සේ මෙන්න මේක මාර රහයි. කිරි එකක් හදාගන්න මෙන්න මේක පට්ටම රහයි. කීයද එකක් ඩිරාම් 2යි. මාර රසයි. ඊට තේ කොළ තියෙනවා මේ ඩිරාම් 11යි, 26යි, 37යි, 10යි. ඔක්කොම ගණන් කියන්න බැහැ ගයිස්. ඉතින් ඇවිල්ලා බලන්න මෙතන. අල් අයින් ටවුන් එකට ළඟයි. එක බස් එක ඊට පස්සේ බ්‍රෙඩ් තියෙනවා. එක පැක් එකක් ඩිරමයි. ඉතින් මේ තියෙන්නේ ෆෘට් වෙජිටබල් ඒරියා එක. ඉතින් හැම ෆෘට් එකක්ම තියෙනවා, හැම වෙජිටබල් එකක්ම තියෙනවා. ඉතින් ගන්න හිතාන ආවට වඩා වෙනස් දේවල් තමයි මේකෙන් ගත්තේ. මොකද මේ චීස්, චිකන් නගට්ස් මේ වගේ දේවල් ගොඩක් අඩුයි මෙතන. මේ ස්පයිසි සෝස් එක ගත්තේ ඩිරමට. මේ මයොනිස් එක ඩිරම් 5යි. ඉතින් ගන්න ආපු දේවල් වලට වඩා වෙනස් දේවල් තමයි ගත්තේ. මොකද ගණන් අඩු නිසා. ඉතින් අනිත් දේ තමයි මෙතන තියෙන හොඳම දේ, මෙතන තියෙන හැම දෙයක්ම වගේ ෆ්‍රෙෂ්. ඒ කියන්නේ එළවලු පළතුරු නම් ඇත්තටම දැක්කම තේරෙනවා ඒවා ෆ්‍රෙෂ් කියලා. ඔයාලට පේනවා ඇති මේ තියෙන හැම එකක්ම ෆ්‍රෙෂ් පිට තියෙනවා. ඉතින් ගයිස් ගොඩක්ම මේකේ ඩයට් කරන කෙනෙක්ට නම්, ඒ කියන්නේ ජිම් යන කෙනෙක්ට නම් ගොඩක් දේවල් තියෙනවා මෙතන. ස්වීට් පොටෑටෝ, පොටෑටෝ, ඊට පස්සේ චිකන් බ්‍රෙස්ට් මාර ලාභයි. ඉතින් ඇවිල්ලා බලන්න මට හැම එකම ගණන් කියන්න බෑ. මොකද ලොකු ඒරියා එකක් තියෙනවා. වීඩියෝ එකක් කරන්න ගියත් ගොඩක් වෙලා යනවා. ඉතින් මොකද මේ ලොකු ඒරියා එකක් තියෙන හින්දා. අනිත් එක කෑම දේවල් හැම දෙයක්ම තියෙනවා. නැති දෙයක් නෑ මේකේ. ඕන දෙයක් තියෙනවා. එළවලු පළතුරු, ඊට පස්සේ චීස්, බීෆ්, චිකන්, ෆ්‍රෙෂ් ඒවත් තියෙනවා, ෆ්‍රෝසන් ඒවත් තියෙනවා. ඊට පස්සේ චිප්ස්, ඇත්තටම හැම දෙයක්ම තියෙනවා. නැති දෙයක් නෑ කෑම වලින් නැති දෙයක් නෑ. ඉතින් ඇවිල්ලා බලලා ගන්න. මම ප්ලේස් එක හරියටම කියන්න එළියට ගිහිල්ලා කියන්න. මේ අපි ගත්ත බඩු ටික ගයිස්. චීස් එක තියෙනවා. ගාන ගහලා තියෙන යස්කෝ. ඔන්න ගයිස් අපි ගත්ත බඩු ටික මේ තියෙන්නේ. ඉතින් මෙතෙන්ට ගියා කොයි කොයි කොලේ මේ තියෙන්නේ බිල. ඉතින් මෙතෙන්ට ගියා ඩිරම් 270ක් ගියා. ගොඩක් බඩු ගත්තා හැබැයි 270ට. ගයිස් එහෙනම් අපි බඩු අරගෙන ඉවරයි. ඉතින් අපේ බඩු වලට ගියා ඩිරාම් 270ක්. ගොඩක් දේවල් ගත්තා. චිකන්, බීෆ් ඔය හැමදේම වගේ ගත්තා. චීස් ගත්තා. ඉතින් ගොඩක් දේවල් ගත්තා. ඉතින් මේ තියෙන්නේ මෙන්න මෙතන පිටිපස්සා තියෙන්නේ සුපර් මාකට් එකේ. ඉතින් මේක ලොකු ඒරියා එකක් තියෙනවා. ෆ්‍රෙෂ් පළතුරු හැමදේම ඔයාලට ගන්න පුළුවන් මෙතන. පළතුරු එළවලු හැමදේම ෆ්‍රෙෂ් පිට ගන්න පුළුවන්. ඉතින් ගොඩක් දේවල් ගත්තා ඩිරාම් 270ට. ඉතින් මේකේ නම අල් යසීම් ට්‍රේඩ් සෙන්ටර්. ඉතින් මම පෙන්නන්නම් සුපර් මාකට් එක. හරියටම මේක තියෙන්නේ අල් අයින් ටවුන් එකේ ඉඳන් කෙලින්ම ඉස්සරහට එනකොට ජහේලි පාක් එකට කලින් පෝස්ට් ඔෆිස් බිල්ඩින් එක හම්බ වෙනවා. ඉතින් බිල්ඩින් එක ළඟින් ලෙෆ්ට් එකට දාලා පොඩ්ඩක් ඉස්සරහට එද්දි පළවෙනි බස් ස්ටොප් එකේ බැහැලා පාරෙන් අනිත් පැත්තට පැනපුවම මේ සුපර් මාකට් එක තියෙන්නේ. ඔන්න ගයිස් අල් අයින් ඉන්න අය එන්න මෙතෙන්න. ඔයාලා මාසික බඩු ගන්න ඇවිල්ලා ගන්න. ගොඩක් දේවල් ඔයාලා ගන්න පුළුවන් ඔයාලගේ බජට් එක අනුව. ගයිස් එහෙනම් YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරලා තියාගන්න. ඉතින් අල් අයින් වල විතරක් නෙවෙයි මං ඩුබායි වලත් සමහර වෙලාවට යනවා ඩුබායි වලට ට්‍රැවල් කරන්න. ඉතින් අල් අයින් වල ගොඩක්ම කරන්නේ මේ වගේ වීඩියෝස්, ඒ කියන්නේ shopping video වගේ වීඩියෝස්. ඉතින් ගයිස් එහෙනම් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න ඔයාලට මේ වගේ වීඩියෝස් බලන්න. ඒ වගේම මගේ කලාබර Facebook page එක, TikTok account එකත් follow කරලා තියාගන්න. ගයිස් එහෙනම් bye.